උන් කියයි උඹ ෂෝ දානවා කියලා. කමන්නේ බා. උඹ ෂෝ දාන්නේ තියෙන නිසා. චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට. මම ඉගිලුනේ හින කරතනියේ මහයේ මගේ අත්තට. මගේ පැත්තෙන් හිටියේ එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත. අද දුපරක් ඉදන සිත්. උන් කියයි උඹ ෂෝ දානවා කියලා. කමන්නේ බා. උඹ ෂෝ දාන්නේ තියෙන නිසා. චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට. මම ඉගිලුනේ හින කරතනියේ මහයේ මගේ අත්තට. මගේ පැත්තෙන් හිටියේ එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත. අද දුපරක් ඉදන සිත්. උන් කියයි උඹ ෂෝ දානවා කියලා. කමන්නේ බා. උඹ ෂෝ දාන්නේ තියෙන නිසා. චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට. මම ඉගිලුනේ හින කරතනියේ මහයේ මගේ අත්තට. මගේ පැත්තෙන් හිටියේ එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත. අද දුපරක් ඉදන සිත්. උන් කියයි උඹ ෂෝ දානවා කියලා. කමන්නේ බා. උඹ ෂෝ දාන්නේ තියෙන නිසා. චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට. මම ඉගිලුනේ හින කරතනියේ මහයේ මගේ අත්තට. මගේ පැත්තෙන් හිටියේ එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත. අද දුපරක් ඉදන සිත්. උන් කියයි උඹ ෂෝ දානවා කියලා. කමන්නේ බා. උඹ ෂෝ දාන්නේ තියෙන නිසා. චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට. මම ඉගිලුනේ හින කරතනියේ මහයේ මගේ අත්තට. මගේ පැත්තෙන් හිටියේ එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත. අද දුපරක් ඉදන සිත්. උන් කියයි උඹ ෂෝ දානවා කියලා. කමන්නේ බා. උඹ ෂෝ දාන්නේ තියෙන නිසා. චරිතයක්